Hey. නමස්තේ කඩා ගන්න ආපු ඒ උන්ට නමස්තේ ළමයි. ඕක කැරකිල්ල මිස කළු කලන්තේ නෙමෙයි. නැති තැන චණ්ඩිය උන් ආවේ අපි ඉදි නෙමෙයි. අපි දැඩිස් කියන්නේ මහ ලොකු සිඩි නෙමෙයි. එහෙන කාලක සිට පොරක කාලා සෙල්ලම ගේමක් ගහගෙන බැරි වෙච්ච මෝඩ පකාලා මිස් නොකර බාලපන් අකුරක් ගානේ මන් ලියපුවා ඩිස් නොකර මට ආවන් කොහොම ඩිස් වුණා ඔබ කියපුවා. ආරංචිය මෙම්බර් සොසයිටි එක ගල් කෝස් දාන මට හරියන්නේ නෑ ගොතේ බොරු මෝස් දාන නෝබා ගේමක් ගහලා වැඩි කරගන් අප්පා ලූස් ගාන මම ලූස් නෑ බං මේ ජීවිතේ අම්බලා තියෙනවා බොල වගේ හුත්තල දාස් ගාලා කියපන් බාස් ගාලා ඕනම කැරියක් කණ්ඩම් කරනවා බිම දාලා දාඩාස් ගාලා ගන්නන් අම්මර සිරි කළා දන ගහපන් කැරි කොල්ලා අස්සර වගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ හුත්තම මැරි කළා හිත දුරා නම් සොරි කොල්ලා. අඩෝ කැරි කොල්ලා ගනින් දුකවා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තමන් මුක වාඩාන් කැරි පොන්සි ලුක ආ අවධානෙ නිදපා මගම් පුරින් ගන්න එපා හොකවා උඹලා ගෙවල් එහා පැත්තේ අපේ මාමලා ඉන්නේ දැන ගතෝ ගහන්නේ නෑ කම්මුලත් ගාවල වයි උඹ වගේ උන් තමා දෙක දෙද්දි පාවල දෙන්නේ එලි බහින්න එපා උඹ රෑවල කොල්ලෝ නාවල ගන්නේ. ජම්බෝ රියල් බුක් එක මේට බෙදන්න මේතර දාලා උඹෝ ඩීල් දැම්මලා ගෙදරට යවනවා මාතර කාලා ගාන බෝතල් පාරක් ගෙනවන දැන් උඹට හාම නල්ලු ගැට ගාලා සික්කේ උත්තෝ උඩාරිනව සමනල්ලු. ආමෙන්න අවුලක්ද වතම්බි ගාගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ. ආමෙන්න අවුලක්ද වතම්බි ගාගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ. කියවන්නේ දිසින් යන්න හැරවන්නේ මොකෑ ඔහෙ ගොරවන්නේ ඔහොමද හුත්තෝ ඔරවන්නේ වත ඇතුලේදී යාලු මොන බල සැරවන්නේ උන් දරු නෙමෙයි දැරියන්නේ කීබෝඩ් කැරියන්නේ උන් හෙන මැර යන්නේ කැරි කැට යන්නේ උඹ වත ගැට ගාලා හුත්තෝ මම ගැට යන්නේ අපි නම් අගේට යන්නේ ෂී චේන් උඹ ගෑණි මගේ පිට නෑ මේ අපේට යන්නේ. වගකීමෙන් තොරව සින්දුවක් දාමු ඔන්න ඒ කවුද මං පුරෙන් ගේ මිලපු උන් නැහැ සමරල ගැට දාලා ගැට ගාන පෝල් ගහේ ගෑනු දම්බල උළුඩ ගස්සන ඩෝන් ගාලා මූල් ගහේ. උඹ මොනම පක්කයා වුණත් අපිට මොකෝ පෝස්තරේ හිටියත් නොහිටියත් මේ මට මොකෝ ආයි කොට පකෝ උඹ පලයන් දාගෙන පික් මී ටෝක් කරනවා අපිත් ඉන්ටර්විව් කරන වග්නි ඉබ්බර ලෝකෙට කඩබඩ උඹේ හැසිරීම සීරෝ අතාරින්නේ ගදබඩ උඹලගේ හිප් හොප් හීරෝ වෙන්න මොන හරි පැත්තක් බලපන් ඌට තීරුම් කරපන් බෝ සික්ස් පුළුවන් හුත්තක් කරපන් කවුරු හරි උගන්නපන් බේසික්ස්. කොහෙද ටවුන් එක? අපි තමයි යාළු දුන්නේ කොල්ල හොයන සවුන්ඩ් එක. බලපන් උඹලා අපේ ක්‍රවුඩ් එක. පිළිගන්න බැරි නම් අම්පෙයාගෙන් අහපන් අවුට් එක. රැවුලක් නැති පෙනුමෙන් උඹ මට නම් කම්බි පණුවෙක්. උඹලා තාප්පේ අපේ උන් ගහවි මා ගම්පුරේ යනුවෙන් යන්න වෙන්නේ කිලි කරුවෙන්. අපි ආස ඉන්න අමුවෙන් මේක ලියන්න කලින් ගහපු බඩුත් ගත්තේ කොරලැස් ගමුවෙන්. ආමෙන්න අවුලක්ද වතම්බි ගාගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ. ආමෙන්න අවුලක්ද වතම්බි ගාගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ.